අයිබෝන් සියලු දෙනාටම. අද තොරතුරු අරගෙන ඇවිල්ලා තියෙන්නේ කොළඹ සිට අපද්‍රව්‍ය පුත්තලම අරුවක්කාරුවට පිහිටි කසල අංගන වෙත දුම්රිය මගින් රැගෙන යාම සඳහා චීනයේ සිට ආනයනය කරන ලද නව ක්ලාස් S14A දුම්රිය එන්ජින් බෙලියත්ත දක්වා පරීක්ෂණ ධාවනය සිදු කිරීම ගැන තොරතුරු. ක්ලාස් S14A 991 හා 992 එන්ජින් දිත්වය තමයි මේ විදියට පරීක්ෂණ ධාවනය සිද්ධ කරන ලද්දේ. එම පරීක්ෂණ ධාවනය සිදු කිරීමේදී දුම්රිය ගැල් සම්බන්ධ කරලා ධාවනය කළේ නෑ. එන්ජින් දිත්වය විතරයි ධාවනය වුණේ. මෙහෙයුම් කටයුතුවලදී ප්‍රවාහන ගැල් දෙපසට එන්ජින් දිත්වයක් සම්බන්ධ කිරීමෙන් ධාවනය කිරීමට තමයි සැලසුම් කරලා තියෙන්නේ. ඒ නිසා මෙහෙයුම් කටයුතු වලට පහසුවක් වෙනවා. කැලණියේ ඉදිකර ඇති කසල පැටවීමේ මධ්‍යස්ථානයක් මගින් තමයි දුම්රියට කසල පැටවීම සිදු කරන්නේ. එක් වරකට කසල මෙට්‍රික් ටොන් 1200ක් පමණ ප්‍රවාහනය කිරීමේ හැකියාවක් මේ දුම්රිය කට්ටලයට පවතිනවා. මේ විදියට එකතු වන ඝන අපද්‍රව්‍ය තමයි අරුවක්කාරු දක්වා ප්‍රවාහනය සිද්ධ කරන්නේ. මේ කසල ප්‍රවාහනය රාත්‍රී කාලයේදී අරුවක්කාරු දක්වා සිදු කිරීමට තමයි සැලසුම් කරලා තියෙන්නේ. දැනට දුම්රිය එන්ජින් 4ක් ලංකාවට ආනයනය කරලා තියෙනවා. මේ දුම්රිය එන්ජින් වල අයිතිය ආරංචි වෙන විදියට මහානගර හා බස්නාහිර සංවර්ධන අමාත්‍යාංශය සතු වෙනවා. මෙහෙයුම් කටයුතු ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුව මගින් තමයි සිදු කරන්නේ. මේ එන්ජින් බොහෝ දුරට උඩරට මාර්ගයේ දැනට ධාවනය වන ක්ලාස් S14 එන්ජිමට පෙනුමෙන් සමාන වෙනවා. මේ එන්ජින් එකේ බලසපියුම් එන්ජිම නිපදවල තියෙන්නේ රෝල් රොයිස් සමාගමට අනුබද්ධ MTU ආයතනය මගින්. දැනට ධාවනය වන ක්ලාස් S9, S10, S12 දුම්රිය එන්ජින් වල නිෂ්පාදන ආයතනයේ විසීම තමයි මේ දුම්රිය එන්ජිම නිපදවල තියෙන්නේ. මේ වීඩියෝ එක ගැන ඔයගොල්ලෝගේ අදහස පල්ලෙහින් කමෙන්ට් එකක් විදියට ඉදිරිපත් කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න.